ආයුබෝවන් ඔබට සුබ දවසක් වේවා. ඔබටත් රතු නිවේදනයක් ලැබුණාද? එසේ නොමැතිනම් ළඟදීම බලාපොරොත්තු වන්න. මා මීට පෙර ඉදිරිපත් කළ පහසුවෙන් සිටීමේ රහස නැමැති කොටසින් සාකච්ඡා කළේ හිතකර ආතතිය, පීඩාකාරී ආතතිය හා නිදන්ගත ආතතියයි. අද සාකච්ඡාවේ අරමුණ වන්නේද දිගුකල් පවතින ආතතිය නැතහොත් නිදන්ගත ආතතිය ක්‍රොනික් ස්ට්‍රෙස් පිළිබඳව කතා බහට යෙදෙන්නටයි. නිදන්ගත ආතතිය යනුවෙන් අදහස් වන්නේ කුමක්ද? පසුගිය කොටස් වලින් අපි ආතතිවලට තුඩු දෙන වෙනත් හේතුන් පිළිබඳව කතා කළෙමු. එම කරුණ අධ්‍යයනය කර බලූ කල අපට පෙනී යන්නේ පවුලේ බර දරාගත නොහැකිව ඇතිවන ආතතිය සහ සේවා ස්ථානයේදී ඇතිවන ආතතීන් දිගුකල් පවතින බවය. ආතතිය දිගුකල් පවතිනවා යනුවෙන් අදහස් කරන්නේ ආතතියට විරුද්ධව සටන් කිරීමට සිරුරෙන් නිකුත් කරන හෝමෝනද එලෙසම නිකුත් කරන බවයි. එම හෝමෝන සිරුරේ තිබෙන තාක්කල් සිරුරේ හෝමෝන නිසා ඇතිවන සංකූලතාවන්ද එලෙසම පවතී. මෙහි සංකූලතාවයන් යනුවෙන් අදහස් කරන්නේ කුමක්ද? සිරුරට ආතතිය සමග සටන් කිරීමට සිරුර විසින් සපයා දුන් බලයටය. එහෙත් එම බලය ලබා දෙන හෝමෝන සිරුරේ බොහෝ කාලයක් තිබෙන්නට ගත් විට ඉන් ඇතිවන හානිකර තත්ත්වයට අප සමාජයේ ජනයා තුළ භාවිතා වන්නේ බෝ නොවන රෝග යනුවෙන්ය. එයට noncommunicable diseases ද පහසුව සඳහා NCD යනුවෙන්ද හඳුන්වයි. NCD යනුවෙන් අන්තර්ජාලයේ සොයා බැලූ විට ඔබට බොහෝ ආකර්ශනීය තොරතුරු ලබා ගැනීමට හැකිවනවා ඇත. ලෝක සෞඛ්‍ය සංවිධානයේ පවසන අන්දමට මේ යන පුද්ගලයන් 75% මේ යන්නේ NCD නැතහොත් බෝ නොවන රෝග වලින් බව පවසයි. එය බරපතල ප්‍රකාශනයකි. අප ඒ පිළිබඳ සොයා බැලිය යුතුය. බෝ නොවන රෝග අප සිරුර ආක්‍රමණය කිරීමට පෙර අපට බොහෝ රතු නිවේදනයන් ලැබෙනවා ඇත. ඒවා ගණන් ගන්නේ කවුද? ශ්‍රී ලාංකික ජනයා තමාගේ සිරුරට යම් අපහසුතාවක් රෝගී තත්ත්වයක් දැනුණු විට එය පළමුවෙන්ම පවසන්නේ තම මිතුරාටය නැතිනම් මිතුරියටය. මිතුරියන් බොහෝ දෙනෙකු දෙන්නේ එම ප්‍රශ්නයට නොගැලපෙන පිළිතුරුය. එසේ කරන ප්‍රකාශයක් ගැන සලකා බලමු. මචං, උඹ අඩියක් පුඩියක් ගහන මිනිහෙක්ද? මං බලපං හවසට 2ක් දාගන්නවා. මට කිසිම ලෙඩක් නැහැ. ගෑණියෙක් වෙන්නේ නැතුව අපි වාගේ හිටපංකෝ. ඉහත ප්‍රකාශය ඉතා බරපතලය. මෙවැනි ප්‍රකාශ නිසා පුද්ගලයන් නොමගිය අවස්ථා මාගේ මනෝවිද්‍යා උපදේශන සැසිවලදී ඕනෑතරම් අසා ඇත. ඒ නිසා ඔබට යම් සුළු රෝගයක් හෝ ඇතනම් පළමුව ඉඟුරු කොත්ත මලි වලින් පටන්ගෙන සුව නොවේ නම් හෝ එය නිතර නිතර සිරුරට දැනෙනවා නම් වහාම වෛද්‍යවරයෙකු හමු විය යුතුය. ඉහත කී තත්ත්වයන් ඇතිවන්නේ අප රටේ රෝගීන් කළමනාකරණයේ ක්‍රමවත් බවක් නොමැති නිසාය. එමෙන්ම තමා ජීවත් වන ප්‍රදේශයේ රෝගීන් කළමනාකරණ ක්‍රමයක් ස්ථාපිත වී නැත. සෙම්ප්‍රතිශ්‍යාවටද විශේෂඥ වෛද්‍යවරයා හමුවීමට යන උදවිය අපේ රටේ බොහෝ ඇත. එමෙන්ම අඩු ආදායම්ලාභී පවුල්වල සමාජිකයන් ලෙඩකට කිසිදු වෛද්‍යවරයෙකු හමු නොවි තමා කැමති බෙහෙතක්ගෙන රෝගයේ උත්සන්න වන තෙක් සිටින උදවියද ඇත. එයට හේතුව වන්නේ සාමාන්‍ය රෝහලකට හෝ සායනයකට යාමේදී ඇතිවන අනේක විද දුෂ්කරතාවන්ට මුහුණ දීමට සිදුවන නිසාය. බෝ නොවන රෝග විසින් අපගේ සිරුර ග්‍රහණය කිරීමට පෙර
අපට බොහෝ රතු නිවේදන ලැබෙනවා ඇත. ඒවා රතු නිවේදන දැයි අපට තේරුම් ගත නොහැක. හේතුව වන්නේ ඒවා තේරුම් ගැනීමට පවා නොහැකි තරමට අප ආතතියෙන් පිරී ඇති නිසාය. සිරුරට දැනෙන යම් යම් ඉතා සුළු සංකූලතාවන් බෝනවන රෝග සිරුරට ඇතුළු වන බවට ලැබෙන රතු නිවේදනයන්ය. එම සංකූලතාවන් ඇතිවන්නේ හේතුවක් නැතිව බව හොඳින් මතක තබාගත යුතුය. හේතුවක් නොමැතිව දැනෙන කැක්කුම් හා වේදනා, නිතර ඇතිවන අසනීප ගතිය, ආසාදන, ආමාශය තුල ඇතිවන ගැටලු, බඩ පෙරලීම, හිස රදය, මස්පිඩු පෙරලීම, කෙන්ඩා පෙරලීම, තෙහෙට්ටුව, නින්දේදී ඇතිවන ගැටලු යනාදිය සිරුරට දැනෙන අතර මනසට දැනෙන සංකූලතාවයන්ද ඇත. හේතුවක් නොමැතිව සිත කලබල වී ඇති බව, තමා තමාටම පාලනය කරගත නොහැකි බව, තමා අසරණ භාවයට පත්වී ඇති හැඟීම, නුරුස්සන ගතිය, මෙම සියලු හැඟීම් දැනෙන්නේ හේතුවක් නොමැතිවය. උදාහරණයක් ලෙස නුසුදු ආහාරයක් ගත් කල අජීර්ණයක් සෑදේ. එහෙත් මෙහිදී අජීර්ණය හා පාචනය ඇත. එහෙත් එම ආහාර විෂවීමක් වැනි දෙයක් සිදුවී නැත. මෙවැනි සංකූලතාවන් නොවන රෝග පිළිබඳ පෙර නිමිති පමණක් නොවන අතර වෙනත් ශාරීරික හා මානසික ව්‍යාධි සඳහා පෙර නිමිති වීමටද පිළිවන. එහෙයින් අවම වශයෙන් තමාට විශ්වාසවන්ත වෛද්‍යවරුන් දෙදෙනෙකු හෝ හමු වී උපදෙස් ලබාගත යුතුවම ඇත. එම වෛද්‍යවරුන්ගෙන් ඔබ දැනගත යුත්තේ මෙම රෝගී තත්ත්වය තමා ආතතියෙන් සිටින නිසා ඇතිවන තත්ත්වයක්ද, එසේ නොමැතිව සිරුරේ ඇති වෙනත් රෝග ලක්ෂණයක්ද යන වගය. එමෙන්ම ඉතා වැදගත් වන්නේ වෛද්‍යවරයෙකු ලවා අදාළ වෛද්‍ය පර්යේෂණ කරවා ගැනීමයි. එම පර්යේෂණ වාර්තාවල දෝෂ නොමැති නම් ඔබට ඇත්තේ ආතතිය නිසා ඇතිවන සංකූලතාවයන්ය. වෙනත් රෝගාබාධ මෙන්ම ආතතිය නැමැති රෝගයටද වහාම ප්‍රතිකාර කළ යුතුය. නොමැති නම් ඔබට නුදුරේදී බෝ නොවන රෝග හා හෘදයාබාධවලට මුහුණ දීමට සිදුවේ. ඔබ ආතතිය නිසා ප්‍රතිකාර ගැනීමට සාමාන්‍ය වෛද්‍යවරු වෙත හෝ මනෝවිද්‍යා උපදේශකවරු වෙත මනෝ චිකිත්සාවට සහභාගී විය යුතුය. එවිට මෙම තත්ත්වය ඉතා පහසුවෙන් සුව කරගත හැකි බව මගේ හැඟීමයි. මීළඟ කොටසින් අපි ආතතිය සඳහා ඉතා පහසුවෙන් කළ හැකි මනෝ චිකිත්සාවන් මොනවාදැයි යන්න සාකච්ඡා කරමු. ස්තුතියි. මම සුනිල් ගමගේ මහනුවර සිට.